පිරුව දස පාරමී බලයෙන් බුදුව දෙසු සදාගම් ඇසේවා. දිරුව කය ගෙන සය වසක් දුෂ්කරව විඳි දුක් කඳ දැනේවා. මරුන් පරදා විදුරසුන් ජය ලැබූ මහිමය සිත රැඳේවා. ඉරුගේ අපලය දුරුව සරුවී ජීවිතේ යහපත සැදේවා. විදුර පඬි ලෙස ඉපිද විදු නැන බෙලෙන් ලෝ සිත් සතන් නහවා. මැදුර පැල්පත නොවී වෙනසක් දම් අමාවෙන් ලොවම දෝවා. අඳුර දුරලන පහන් සිතුවිලි සිත් අරණ තුල ජනිත වේවා. සඳුගේ දොස් දුරු වෙලා ජීවන පහන ආලෝකමත් වේවා. මඝ මාණවක ලෙසින් සත සෙත සදා සක් දෙව් සැප ගෙනාවා. ඇඟ මසින් ලේ රුහිරු දන් දුන් මහඟු සත් බලයෙන් දිනේවා. මග හැරුණු පින් මහිම නැවතත් ජීවිතේ ළඟටම ගෙනේවා. අඟහරුගේ බලයෙන් පැමිණි දුක් දුරින් දුරු වී සෙත සැදේවා. කොඳ සමන් මල් පිපුණු වන මැද රැකි තවුස් දම් බෝසතුන් විඳ අනෙක් දුක් ලැබූ බුදු බව එතෙර කරනට ලෝ සතුන්. මැද මැදුම් මග දෙසූ බලයෙන් නිවන් දුටු බව නැනවතුන්. බුද්ධ අපල බල රහිත වේවා නිරෝගී වී දූ පුතුන්. උරුම වී තිබු ධනය සමගින් සියලු දේ දුන් බව දැනේවා. දරු දෙදෙන බුදු බව පතා දුන් පාරමී මහිමය දිනේවා. සරු ඵලය මතු වෙලා නිස්ඵල කරුණු වියැකි මග පෙනේවා. ගුරු අපල දුරු වෙලා සැමදා ජීවිතය සැපතින් පිරේවා. අවියේ බල බිඳ අඟුල් මල් සොරු. දැහැමි මගකට ගෙනා දහමට. සවිය මනසට යොදා මෙත් ගුණ පතුරුවාලු උතුම් ගුණයට. නොවිය යුතු දුක් කඳුළු සෝබර දුරු වෙලා කළ මේ පින් බලයට. කිවිගේ දොස් සුන් වෙලා සංසුන් මනස බලයක් වේවා අපහට. සනසවා තුන් ලෝ සතුන් සිත් නිවන් මගටම පැමිණ වූවා. දිනපතා මෙත් කුළුණු සමවත තිලෝ තලයට විහිද වූවා. වින කරන්නට නොහැකි වේවා සතුරු බල බලවත් නොවේවා. සෙනසුරුගේ දොස් දුරින් දුරු වී ජීවිතය පින් තොටක් වේවා. පෑයු ඉර හඳ දෝෂ නොම ලෙස ජීවිතය වෙත සුව ගෙනේවා. ආයු දී සිය වසක් වැඩි කල් සාධු සම්මත ලෙස දැනේවා. බාහු බලයෙන් දැහැමි දිවියෙන් සතුටු වන ධනයක් ලැබේවා. රාහු අපලය දුරුව අපලය මඩල පිවිතුරු වී දිලේවා. මාතු පෝසක පුතෙකු වී සැක දුරැර මව පෝෂණය කෙරුවා. හේතු සාධක ඇතිව බාධක දිනා සම්බුදු පදවි දැරුවා. ධාතු දළදා දෝත නගමින් වඳිමි මට බුදු රැස් පෙනේවා. කේතු අපලය දුරින් දුරු වී නිරෝගී සුව උදා වේවා. මකර කුම්භද මිථුන තුන් රැස මාරකද බිය දුරු කෙරේවා. සියලු ග්‍රහ දොස දුරැර ඔබගේ ඉදිරි ජය මග එළි කෙරේවා. ධනුද මේෂද සිංහ තුන් රැස මාරකද බිය දුරු කෙරේවා. පෙළෙන ගත ලෙඩ සුවය ලැබදී ඔබට ජය සිරි සෙත සැදේවා.. කටක මීනද වෘශ්චික තුන් රැස සියලු බාධක දුරු කෙරේවා. පතන විලසින් ඔබට සෙත සුව සතුට සහනය නිති ලැබේවා. වෘෂභ කන්‍යා තුලා තෙරැසේ සියලු බාධක දුරු කෙරේවා. සිතින් විඳවන සියලු කරදර විපත් කිසි කලෙකදී නොවේවා. ඉරා මොහඳුරු තිමිර පටලය උදා කළ සම්බුදුරජාණෙනි දරාගෙන හදවතේ සද්දා සිතුම් සැනසිලි මෙත් දයාවෙනි. අරා වැඩ හිඳ විදුර අසුනේ ලොවක් සැනසූ මෙත් දයාවෙනි. දෑත් ඔසවා කරමි පිණිපා මගේ ලොවුතුරු බුදු පියාණෙනි. සියලු ග්‍රහ දොස් අපල දුරු වී අනාගතයද දියුණු වේවා. ගෙදර දොර කිරි ඉතිරිලා ගොස් දියුණු වේ යහ මග පෙනේවා. දෑතේ දැල්වෙන පහන ඔබගේ ජීවිතේටම පහන වේවා. උතුම් තෙරුවන් ආනුභාවෙන් සියලු අපලම මග ඇරේවා. අඹු සැමියොදු දරුවෝ අතරේ තිබෙන අසමගිකම් නැසේවා. අලස කම්මැලි කම්ද නොමැතිව ධෛර්යයෙන් සිත් දියුණු වේවා. කරන රැකියා ඵල දැරීමෙන් අනාගතයද සඵල වේවා. මහා බෝධියේ සරණ ලැබිලා අතුරු අනතුරු මග ගැරේවා. කලක් පවතින රෝග පීඩා මේ වසර තුල සුවම වේවා. නිධන්ගත ලෙඩ රෝග ඇත්නම් එකී රෝගද නිමා වේවා. 8 90ක් රෝග දුරු වී නිරෝගී සම්පතම වේවා. උතුම් දළදා සමිඳු බලයෙන් ඔබට යහපත උදා වේවා. කරන කිසිවක් හරි නොයා නම් එයට බාධක මග හැරේවා. අතගසන යම් දෙයක් ඇත්නම් සාර්ථක වී ඵල ලැබේවා. ගේ දොරද සාමයද ඇති වී අඩදබර කිසිවක් නොවේවා. රාහු කේතුද සදන අපලය අසුරු සැනකින් නිමා වේවා. ඉදි කරන්නට පිඹුරු පත් සැදී නිවසේ කටයුතු ඉවර වේවා. ණයට පොලියට ගත්තු දේවල් ගෙවන්නට ශක්තිය ලැබේවා. පතන රැකියා වල්ද ලැබිලා අනාගතයද දියුණු වේවා. සෙනසුරුගේ යම් අපල ඇත්නම් පෙර පිනෙන් සදහට මිදේවා. විවාහයකට තිබෙන බාධක පෙර පිනෙන්වත් මග හැරේවා. කුජගේ අපලද දුරින් දුරු වී ජීවිතය සතුටින් පිරේවා. ආදරය සෙනෙහසද වැඩි වී සතර වරිගෙම දියුණු වේවා. සෙනසුරුගේ අපලද මැකී ගොස් පතන පැතුමද ඉටු කෙරේවා. උතුම් දරු සම්පතක් දෙන්නට දේවි පත්තිනි පිහිට වේවා. සතුට උතුරන පපුවේ ලේ බිඳු කිරි කඳුලකට හැරේවා. 890ක් රෝගයන්ගෙන් පීඩාද මතු ඇති නොවේවා. පැතුමසේ රන් කඳක් විලසට ලැබෙන දරුවා සොඳුරු වේවා. පොතපතට සිත නිබඳ යොමු වී මතක ශක්තිය නිබඳ දේවා. විභාගද සැම මුහුණ දීමට සිතට ශක්තිය නිති ලැබේවා. ඇතොත් මනසට නොයෙක් පීඩා සැවොම මනසින්. දුරු කෙරේවා. ඉගෙනුමට මිස සිසුනගේ සිත වෙනත් අරමුණකට නොයේවා. පාර මග තොට නොවී අනතුරු ගමන සතුටින් නිම කෙරේවා. ගමන කෙළවර වන තුරාවට තුනුරුවනේ පිහිටද ලැබේවා. යාන වාහන වලින් සිදුවන අතුරු අනතුරු සිදු නොවේවා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් ගමන බිමනද සඵල වේවා. නිතර පැමිණෙන රෝග පීඩා දුරුව ගත සිත නිදුක් වේවා. පැතිර යන බෝවන රෝගද ඔබේ දිවියට ලං නොවේවා. අතුරු අනතුරු විපත් බාධා පහව ගොස් සැනසීම වේවා. වසංගත රෝගයන් දුරු වී රටට යහපත උදා වේවා. ගණදෙවි කෝවිල පිරිබඩලන්නේ දත මැද පිරුවට ඇඳ පේවෙන්නේ. කළ කී දේ මට සාදා දෙන්නේ. පින් ඇති ගණ දෙවි නුවණක් දෙන්නේ. කිරිදී වෙඬරුද පස්ගෝ රසිනා උඳුමුන් තලමෑ කරලින් සොබනා. මේ නන් කැවුමෙන් නිති පුද ලබනා දෙන් මට නුවණක් ගණපති යෙහෙනා. උසුලාගෙන සොඬ ගජතෙකු වැන්නේ නෙරවා කම්පෙති සුලකුළු වැන්නේ. සියො ළඟ ගෝමර මල් පෙති වැන්නේ පින් ඇති ගණ දෙවි නුවණක් දෙන්නේ. වම් කර ඔසරියේ පොටක් දමාගෙන රන් සලුවෙන් මිනි සලඹ වසාගෙන දුන් දළු මුර පුද පඬුරු ලබාගෙන දෙන් සෙත ආතුර සැවොම බලාගෙන සිතුවත් ගුණ නම කිසියම් මොහොතක පෙන්වයි එවෙලෙම ඇති තෙද අනසක. පත්තිනි ස්වාමිනී බලමින් මගේ දුක සලසනු මැන සුබ සෙත සැම දින රැක. නඩු අබ කරදර සැම ඇති වුවද ලෙඩ දුක් වියවුල් වල මැදි වුවද රැකි රක්ෂාවල් දුෂ්කර වුවද ඇති හැම වස් දොස්. පහ වේවා අද. අඹරන ගල යට හතු පිපුණා වද කබර ගොයින් ගෙය ඇතුළට ආවද. නපුරු ජාමේ කපුටන් හැඬලුවද රුදුරු එවන් දොස් දුරු වේවා අද. ගෙයි උළු වහලේ බැන්දද මීවද නයි පොළොඟුන් ගෙයි හැම තැනදී වද. හයියෙන් ගෙයි ඉඳ දෙස් බස් කීවද දෙවියනි එම දොස් දුරු වේවා අද. කුජ කිවිදින ගෙයි ගොම මැටි ගෑවද බකමූණන් ගෙට විත් හඬ පෑවද. උලමෙක් වහලෙහි මුදුනට ආවද දෙවියනි එම දොස් දුරු වේවා අද. බුලතෙහි අගමුල නොකඩා කෑවද යක් වූ සිහිනෙන් දැක බිය වූවද. එලිපත්තේ සිට හිස පීරුවද ගහගෙන හිස අත දොරකඩ සිටියද. සිහිනෙන් හිස මුඩු කර බිය වූවද එම වන් සැම දොස් දුරු වේවා අද. පහනෙහි තෙල් කඩ පිඹලා නිව්වද යහනෙහි මැදුරට නොකියා ගියෙහිද. ඉන් ආවස් දොස් දුරු වේවා අද. දසමස දොස යයි අද සිට නිවරද. නවගමුවෙහි හිමි රුවන් විමන තුල අධිපති පත්තිනි දෙවිඳුනි තෙද බල. උවදුරු හැම දොස් දුරු කරවා අද. දියුණුව යහපත ලංකර දෙනු මැන. සිරස නළලත දෙනෙත දෙසාවන් මුඛය ගෙල දොස ඇරි සියල් දෙවුර අත් දස ඇඟිලිද වැලමිටි දෝෂ දුරු වෙයි ඒ බඩවැල්. කටිය තුනටිය දෙදන කෙන්ඩය පතුල දසැඟිලි දෝෂවල් සියක් අවුරුදු ඔබට ආසිරි.